කෑවනේ. කිලෝ පහේ කියන්නේ 2500යි 155. වැඩි පොඩ වැඩි. කොහොමද මේකෙන් දැන් බලන්න. කොච්චර විතර? කිලෝ එක කීයද? 10. මොකක් එක ගන්න පොඩි. කිලෝ එකක් 10යි. 1000යිලු මේ කොල්ලි ගන්නවද කැටලව් ගන්නවද? කැටල ඔව් කැටලව්. ඔව්. කැටලව් හොඳයි නේ. හොඳයි කැමති අය ඕන. කැටල ඕන ඔහෙට ඕන නම් කොරි ඕන නේ. ඒ ටික අරන් යන්න හොඳයි මාල් ටික. කී? 1800 වැඩි නේ ගාන වැඩි. වැඩිද? ඔව් කීයක විතරේ? කිලෝ කීයද? කිලෝ එක 1000. 500ක් කියලා නේද? ග්‍රෑම් 500. ඔව් 500ක් වගේ. 500 කොච්චර වගේ? ඒක තමයි මේ මේ මේට කිව්වේ භාගෙ ගන්න කියලා. භාගෙ ගන්නවා. භාගෙ එතකොට කීයද එකට බෙදෙන්නේ? දෙකට බෙදුවට පස්සේ පහේ කියන්නේ 2500 2500 අතන 1000 3000 3250නේ. 3250 කියන්නේ 1625 යන්නේ එක්කෙනාට. කෑව හොඳ සුපිරිය. ඕන දෙයක්. මෙයා කිව්වේ එක්කෙනෙක් ඔය ඔය හිටියේ. 600 ගානක් එක්කෙනෙක්. 1600 600 කීයේ? 2500යි 750 කියන්නේ මේ නෑ නෑ 650යි 650 බලන්න. 3000යි කිලෝ පහ. ෆෝන් එක 3250 නේ නේ. ෆෝන් එක ගාන බලන්න. ඔව්. කිලෝ පහයි නේ. ඔව්. 655 පහ. ගාන බලන්න. 655. 3250 ගහලා බලන්න. මූණේ නේ. ඔව්. ඕකනේ ඕක වැඩි. ඈ? ආ ඒකේ ආ ඒ දෙන්නම එක ගානද? නෑ නෑ මූ වැඩි නේ. මූ වැඩි. වැඩි. මූ වැඩි නේ. ඒ පේන්නේ වුණාට දෙන්නම එක ගාන වගේ නේ. එහෙමනේ. කිලෝ පහක් පොඩ්ඩක් වැඩි තියෙනවා. මේක ඊට වැඩි. ගාන ටක් ගාලා ගහන බලන්න. 3250 නේ. කොහෙන්ද ඕන? 655 පහ. 3250. ඔව්. ඉතින් 250 එතකොට එක්කෙනෙක් 1500 525යි. 1500 625යි. කොහොම ගණන් පොඩි. ඔහෙට කොල්ලි ගන්නවා. ඔහෙට කැමති එකක් ගන්න ඉතින්. මේක ලාභයි. ඔව් ඇති වෙන්න ගෙදරට ඇති වෙන්න තියෙනවා. ඔව් මොකක් එක්කත් මට මං ප්‍රශ්නයක් නෑ. ඔව් ඔහෙට ඕන නම් ගන්න ඉතින්. මොකක් වුණා. කොරළු වුණත් මොකක් වුණත් ගන්න. මේක ඒක තොරළු වල අත්තර මාළු නැහැ. මේ මේව කීයේ? ඔය කිලෝ එක 1000. 1000යි. මේ කීයේ කොල්ලි. ඔක 800. අරක වෙන්නේ 650. එහෙනම් කොරළි ගන්නවා. කොල්ලි. ඔව්. ආ කොල්ලි දෙන්නේ. කොල්ලි ඕන. ඔහෙට කැමති එක. කිලෝ 800 කිලෝ 800. කිලෝ. කපන්න ඕනේ නෑ. මේ 600. නෑ. ඒක ඉතින් ජලාශ මාළු නෙවෙයි ඒක වෙන වැවක මාළු ටිකක් ඕන. අර ගන්න තියෙන්නේ. ඔව් අර කොල්ලි ගන්න.